iPhone යාළුවනේ අදත් ඔයගොල්ලෝ එකතලා තියෙන්නේ DNTV within කියන තවත් වීඩියෝ එකක් සමගින්. අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ෆොටෝ එකක් සෙලවෙන විදිහට හදාගන්නේ කියලා. ඒ කියන්නේ ෆොටෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එක තියෙනවා නම් තියල්ලක් ගහක් මොකක් හරි දෙයක් තියෙනවා නම් ඒක කොහොමද හෙලවෙන විදිහට හදලා පොඩි වීඩියෝ එකක් වා හදාගන්න කියලා. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ තාමත් මගේ channel එකට එකතු වෙලා නැත්නම් පහළ තියෙන subscribe button එක press කරලා bell icon එක click කරලා අපේ channel එකට එකතු වෙන්න. හොඳයි මම පහළ දාලා තියෙන description එකේ link එකකින් ඔයා මෙන්න මේ app එක download කරගන්න. නැත්නම් මේ පේන විදිහට වචන ටික බලාගෙන ඔයා Play Store එකෙන් type කරලා ඔයා app එක download කරගන්න. download කරගෙන ඔයා install කරගත්තට පස්සේ මේ app එක ඔයාගේ phone එකකින් ඔයාලට පුළුවන් නැවතත් දෙන්න. ඊට පස්සේ මෙන්න මේ පේන interface එකේ විදිහට ඔයාලට app එක open වෙයි. හොඳයි යාළුවනේ. දැන් ඔයාලට මෙන්න මේ පේන interface එකට ආවට පස්සේ ඔයාලට interface එකේ පේන වැඩි තියල්ලකින් වතුර වැටෙනවා. ඊට පස්සේ ඉරිය වලින් ඔයාලට එක හැඩතල වලට ඇඳලා පෙන්නනවා. ඒ කියන්නේ ඔයාලට ඕන විදිහට මේ තියල්ලේ වතුර ඔයාලට ඕන පැත්තකට වැටෙන විදිහට මේ වීඩියෝ එකෙන් හදාගන්න පුළුවන් කියන එකේ මූලික ඔයාලට දැනුමක් තමයි මෙන්න මෙතන ඔයාලට පෙන්වන්න දෙන්නේ. ඉතින් යාළුවනේ ඔයා මුලින්ම කරන්න ඕනේ app එක ආවට පස්සේ ඔයාලට මේ පේන ඉන්ටර්ෆේස් එකේ පේන ඒ පික්චර් එක ඔයා හතර පාරක් ඔයාගේ දකුණේ ඉඳලා වමට මූව් කරන්න ඕනේ. ඉතින් යාළුවනේ ඒක කරන්නේ නැත්නම් ඔයාලට ඊළඟ ස්ටෙප් එකට යන්න බෑ. හතර පාරක් මේ විදිහට එහාට කරාට පස්සේ ඔයාලට අලුත් ඉන්ටර්ෆේස් එකට ආපහු ඔයාව මේ app එකෙන්ම log වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ මේ පේන ඉන්ටර්ෆේස් එක ආවට පස්සේ ඔයාලට විදිහට ඇඩ් එකක් ඕපන් වෙයි. ඒ ඇඩ් එක ඔයා ක්ලෝස් කරගෙන ඔයාගේ ඊළඟ ස්ටෙප් එකට ඔයා යන්න ඕනේ. ඉතින් යාළුවනේ මේ ඇප් එකෙන් පෙන්නන්නේ ඔයාලට මුදල් ගෙවලා කරන්න පුළුවන් එකක් කියලා. ඉතින් අපි ඒක මුදල් ගෙවන්න නැතුව තමයි අද මේක කරන්නේ. මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ආපුවම ඔයා පාලා තියෙන බෑක් බටන් එක ඔබන්න. ඊට පස්සේ ඔයාලට අලුත්ම ඉන්ටර්ෆේස් එකක් ඕපන්. හොඳයි යාළුවනේ. දැන් ඔයාව මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ආවට පස්සේ මුලින්ම ඔයා කරන්න ඕන ඔයා එඩිට් කරන්න කැමති ෆොටෝ එක සිලෙක්ට් කරලා ගන්න. ඉතින් ඒකට ඔයා කරන්න තියෙන්නේ මෙතන වම් අත පැත්තේ තැඹිලි පාට කොටුවක් තියෙනවා. එන්නේ එකේ කොටුව ක්ලික් කරොත් ඔයාට ඔයාගේ ගැලරි එකට වග මේක අරන් යනවා. ඊට පස්සේ ඔයා සිලෙක්ට් කරලා ගන්න ඔයා කැමතිම ෆොටෝ එකක් ඔයාට එඩිට් කරන්න ඕන. මම මේ ෆොටෝ එක සිලෙක්ට් කරලා ගන්නවා යාළුවනේ. මේකේ ගොඩක් දේවල් ඔයාට උගන්වන්න පුළුවන් මේ ෆොටෝ එකෙන්. හරි. අපි සිලෙක්ට් කරලා ගත්ත ෆොටෝ එකට දැන් අපි බලමු මොකද්ද කරන්න යන්නේ කියලා. මුලින්ම අපි කරන්න ඕනේ මේ ෆොටෝ එකෙන් වතුර මේ වැටෙන එකක් තමයි හදාන්නේ. ඒ කියන්නේ මේ ෆොටෝ එකේ තියෙන දියැලෙන් වතුර වැටෙන විදිය. ඉතින් මුලින්ම අපි කරන්න ඕනේ මේකේ වතුර පහළට වැටෙන විදියට අපි හදා ගන්න ඕනේ. ඒකට පහළ වම් අත පැත්තේ තියෙන ඇනිමේට් කියලා බටන් එක කීතලයක් හැදෙට ඒක ක්ලික් කරලා ගත්තට පස්සේ ඔයාට මෙන්න මේ විදියට ඔප්ෂන් ටිකක් පෙන්නනවා. ඒකේ මුලින්ම තියෙන ඔප්ෂන් එක පාත් කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාට මේකේ ඇනිමේට් කරන්න ඕන. ඒ කියන්නේ වතුර වැටෙන්නනේ අපි යන්නේ. ඒතකොට වතුර වැටෙන්න ඕන ටික ඔයා සිලෙක්ට් මෙන්න මේ විදියට ෆෝන් එකේ ටච් කරගෙන අඳින්න. එතකොට වතුර ඔයාට මෙන්න මේ විදියට වැටෙන්නේ කියන එක ඔයාට මේ විදියට නම් ගියොත් ඔයා අඳින විදියට තමයි වතුර යාළුවනේ වැටෙන්නේ. දැන් ඔයාට පුළුවන් ඔයා කරපු එක හරි ගියද කියලා බලන්න ප්ලේ බටන් එක පොඩ්ඩක් ඔබලා බලන්න. හරි. ඔයාට පේන නැති වතුර ටික නම් වැටෙනවා ඔයා අඳපු විදිහට. ඒත් ඔයාට පේන නැති ඒකත් එක්කම වටපිටාවේ ගල් ටිකත් වතුරත් එක්කම වැටෙනවා. හරි. ඒක ඉතින් යාළුවනේ දැන් අපි හදන්නේ ඊළඟට තියෙන බටන් එක ඇන්කර් කියන බටන් එක ටච් කරන්න. ඊට පස්සේ වටපිටාවේ වැටෙන දේවල් නතර කරන්නයි අපි හදන්නේ. ඒකට ඔය ඇන්කර් කියන බටන් එක සිලෙක්ට් කරලා ඔයාට දැන් මේ අනවශ්‍ය කොටස් ටික සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් ඔයාලා මේ ගල වැටෙන්න ඕනේ නැති ඉඳලා මේ ගල වටේට ඔයා මේක සිලෙක්ට් කරලා යන්න. එතකොට ඒවා මොකොත් වැටෙන්නේ නැහැ යාළුවනේ. ඔයා මෙන්න මේ විදිහට වටේට ඇඳගෙන ගියොත් මේ ටික කිසිම ඇනිමේෂන් එකක් වෙන්නේ නැහැ. මේ ටික ඔයාට අවශ්‍ය ටික කවර් කරලා ගන්න. හරි. දැන් ඔයා ප්ලේ කරලා බලන්න. ඔයාලා පේනනේ වතුර විතරයි වැටෙන්නේ. අර ගල් ටික ඒ විදිහටම තියෙනවා. ඉතින් මේක තමයි මේ ඇප් එකේ තියෙන ප්‍රධානම බටන් දෙක. මේකෙන් තමයි මේ ලොකුම ඔප්ෂන් එක අපි කරන්නේ. හරි. දැන් මේකේ ඔයා බලන්න වතුර වැටෙන්නේ පොඩ. ඔයාලට පේන්නේ නැති ප්ලේ බටන් එකේ වතුර වැටෙන්නේ පොඩ. ඒකට අපිට පුළුවන් මේකේ ස්පීඩ් එක අඩු වැඩි කරන්න. පහළ තියෙන ඔප්ෂන් වලින් ස්පීඩ් කියන බටන් එක සිලෙක්ට් කරලා ගන්න. ඊට පස්සේ ඔයාලට මේකෙන් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඔයාලට වැටෙන්න ඕනේ
කොහොමද ඉන්නේ වට පේන ඇති ඉස්සලාම් තියෙන පොඩ්ඩයි ඒක ටිකක් වැඩි කරන්න වතුර ගොඩක් වැටෙනවා. ඉතින් යාළුවනේ මේක තමයි මේකේ තියෙන ලොකුම ඔප්ෂන් ටික තමයි මේක තියෙන්නේ. හරි ඊළඟට ඔයාට පුළුවන් මේකේ දැන් අපි වතුර වැටෙන්න හදන්න දන්නවා ස්පීඩ් එක හදන්න දන්නවා අනවශ්‍ය කොටස් සිලෙක්ට් කරන්න දන්නවා. හරි ඊට පස්සේ ආයේ මේ බෑක් බටන් එක ගෙවුවාට පස්සේ වාට මේකේ අනිත් ඔප්ෂන් ටිකත් මම කියලා දෙන්න. මේකේ ස්කයි කියලා බටන් එකක් තියෙනවා. මේ ස්කයි කියන එකෙන් තියෙන්නේ මේ ආසේ මෙතන ආසක් පෙන්වනවා නම් ආසේ වලාකුළු එහෙට මෙහෙට යනවා තමයි මේකෙන් දාන්න පුළුවන්. හරි අපි මේක වලාකුළක් සෙලෙක්ට් කරලා බලමු. මෙතෙන්ද මොකද්ද වෙන්නේ කියලා මේ උඩට බලමු. හරි ඔයා සෙලෙක්ට් කරාම ආ දකින්නදී ඔයාගේ ෆොටෝ එකේ ආසේ වෙනස් වුණා. නිල් පාට වෙලා ඒකේ වලාකුළු ප්ලේ වෙනවා. එහෙට මෙහෙට යනවා ඔයාලට බලන්න පුළුවන්. හරි ඔයාලට ඒවා එක විදිහට වලාකුළු පහල දීලා තියෙනවා වෙහි බලේවා ඒවා ඔයාලට ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ දෙයක් කියන්න ඕනේ මේක ඔයාලට කිහිපයක් තමයි ඔප්ෂන් වලට ෆ්‍රී දෙන්නේ. අනිත් ඒවා මුදල් ගෙවලා ගන්න ඕනේ. ඉතින් මුදල් ගෙවන්නේ නැතුව ඔයාලට උනත් ලස්සන ඇනිමේට් එකක් වීඩියෝ එකක් ඔයාලට මේකෙන් හදාගන්න පුළුවන්. ඔයාලට මේ පහල තියෙන බටන් වලින් ඔටුන්නක් වගේ තියෙන දේවල් යූස් කරනවා නම් යාළුවනේ මුදල් ගෙවලා තමයි ගන්න වෙන්නේ. හරි අපි දැන් බලමු ඊළඟට තියෙන ඔප්ෂන් මොනවාද කියලා. effects කියන එක ක්ලික් කරොත් ඔයාලට මේක ගානේ සිලෙක්ට් කරලා ඔයාලට බලන්න පුළුවන් මොකද්ද කරන්න තියෙන්නේ මොනවද මේකේ වෙන්නේ කියන එක ඔයාලට එකින් එක ඔබලා ඔයා බලන්න ඔයාලට ලස්සන ඉෆෙක්ට් එකක් දාගෙන මේ ඇනිමේට් එක කරගන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ එලිමන්ට් එක ඊට පස්සේ ඒ කියන්නේ ඔයාලට මෙතෙන්ද එක ඔබ්ජෙක්ට් දාන්න පුළුවන්. ඒ කියන්නේ මේ පහළ පෙන්නන ඩීටේල්ස් ටික ඔයාලට මේකේ දාන්න පුළුවන්. හැබැයි යාළුවනේ මේ උඩ තියෙන ටික විතරයි ෆ්‍රී දෙන්නේ. අනිත් ටික නම් පහළ තියෙන ටික මුදල් ගෙවලා ගන්න ඕනේ. උඩ තියෙනවා ඔයාලට පේනවා ඇති සම්මලල්ලු කාක්කු එහෙම ඉන්නවා. ඉතින් මේ කාක්කු ටිකක් ගත්තා අපි. ක්ලික් කරලා ඒක ප්ලේ කරොත් ඔයාලට පේනවාද? ඒගොල්ලෝ පියා බලා යනවා. ඉතින් ඔයාලට මේ වගේ ලස්සන ඇනිමේට් එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාලට මේකේ කැමරා කියලා තියෙනවා. මේ කැමරා කියන එකේ බොස් ඔයාලට පේන්නේ ප්ලේ කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. ඔයාලට පේනවාද? ෆොටෝ එක වටේ හෙල්ලලා ඇනිමේට් වෙලා යනවා ඔයාලට පේන්නේ නැති. ඉතින් මේ වගේ ලස්සන ඉෆෙක්ට්ස් දාලා ඔයාලට මේ ටික හදාගන්න පුළුවන් යාළුවනේ. ඉතින් ඔයාලට මේකේ කලර් එකත් එහෙට මෙහෙට කරලා මේ බ්‍රයිට්නස් අඩු වැඩි කරලා ඔයාලට මේ විදිහට ඔයාලට අවශ්‍ය කලර්ස් දාලා හදාගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි මේ ඇප් එකේ තියෙන ප්‍රධානම ටික. ඔයාලට අනිත් බටන් ටික සිලෙක්ට් කර බලන්න ඔයාලට කරන්න තියෙන්නේ මොනවද කියලා. ඉතින් ප්‍රධානම බටන් ටික තමයි මම ඔයාලට කියලා දුන්නේ. ඔයාලට පුළුවන් මේකේ ලස්සන ඇනිමේට් එකක් හදාගන්න. දැන් බලමු ඔයා හදාගත්ත ලස්සනට හදාගත්ත ඇනිමේට් එක කොහොමද ඔයාගේ ෆෝන් එකට ඔයා සේව් කරගන්නේ කියලා. මේක යාළුවනේ සාමාන්‍ය විදිහට සේව් කරන්න බෑ. මේකට ක්‍රමවේදයක් තියෙනවා සේව් කරන්න ඕන. ඒක දැන් මම ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට පේන දකුණු පැත්තේ උඩම තියෙන එක්ස්පෝර්ට් කියලා බටන් එක. ඔයා ඒක ටච් කරන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලට ඉන්ටර්ෆේස් එකක් එනවා. මේ එන්නේ ඔයාලට මේකේ වීඩියෝ ඔයාලට මොකද්ද දාන්න ඕනේ කියන එක එනවා. වීඩියෝ විදියට තියාගන්න. ඊට පස්සේ වීඩියෝ සයිස් එක එනවා. ඒක ඔරිජිනල් සයිස් එකෙන් තියාගන්න. ඩියුරේෂන් එක ඔයාලට මේ ඇනිමේට් එක තප්පර 138ක් වෙනකන් උපරිම විදියට හදාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම මේක තප්පර 18කට තියාගන්නම්. ඔයාලට මේකේ ක්වොලිටි එකත් අඩු වැඩි කරගන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ ඔයා මේ හදාගත්ත එක පහළ තියෙන එක්ස්පෝර්ට් බටන් එක ඔබන් හරි. මෙතන යාළුවනේ ඔයාලට පේනවා නේද? become ඒ කියන්නේ මේකේ මුදල් ගෙවලා කරගන්න එක. අපිට මුදල් ගෙවලා කරගන්න නැතුව මේක කරගන්න නම් අපි continue with ads දෙන්න. හරි ඊට පස්සේ ඔයාලට තියෙන යාළුවනේ මෙන්න මේ විදිහට ආපහු export button එක දෙන්න. හරි ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට මේක 100ට ගානක් ෆිල් වෙනවා. ඔයාලා මේක 100ක් ෆිල් වුණාට පස්සේ මේක ඔයාලට වගේ ගැලරි එකට සේව් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේක
කැමති විදියකට ඔයාලට කැමති කෙනෙකුට ඔයාලට ඕනම සෝෂල් මීඩියා එකකින් මේක ඔයාලට සෙන්ඩ් කරගන්න පුළුවන්. ඒ වගේම වගේ WhatsApp ඒ වගේ දේවල් වලට ඔයාලට මේක ස්ටේටස් එකක් විදියට පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඔයාලට මෙන්න මේ විදියට මේක එනවා. ඒ කියන්නේ ඔයාලා මේක කැමති එකකින් ඔයාලට මේක සෙන්ඩ් කරන්න පුළුවන් වගේ ඕනම යාළුවෙකුට. යාළුවනේ මම දැන් මේ ඔයාලට වීඩියෝ එක පෙන්නන විදිහ මම මේක කාටවත් සෙන්ඩ් කරන්නේ නැහැ. මේක මම කැන්සල් කරගන්නවා. මේක මගේ ගැලරි එකට සේව් වෙලා දැන් තියෙන්නේ. හරි. ඔක තමයි මට ඔයගලන්ට කියලා දෙන්න ඕන එකම මේකේ දේ. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට ඔයාලට ගොඩක් ස්තුතියි. ඔයා තාමත් අපේ channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් channel එකත් එක්ක එකතු වෙන්න subscribe කරලා bell icon එක click කරොත් මේ වගේ වීඩියෝ දාන සෙලින් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මම මේ වීඩියෝ එකට ගොඩක් කැමතියි නම් like එකක් දාලා යාළුවන්ට share කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.